පවන් සියලුම දෙනාට ඉතින් අද මම ටයිට් ස්කර්ට් එකේ බ්ලොක් සෙට් එක ගෙනත් තියෙනවා ටයිට් ස්කර්ට් එක කියලා කියන්නේ ඇත්තටම හැම කාලෙම වෙළඳපොලේ කිසිම ඉල්ලුම අඩුවක් නොවන ස්කර්ට් එකක් ඔෆිස් යන අය අඳිනවා සාමාන්‍ය ගමන් බිමන් යන කෙනා අඳිනවා ටෙක් යන ළමයි අඳිනවා ඉතින් අනික වයස් භේදයකින් තොරවත් අඳිනවා නේද අවුරුදු 25 කෙනත් අඳිනවා අවුරුදු 50 කෙනත් අඳිනවා ටයිට් ස්කර්ට් එක ඒ වගේම තමයි මහගණ්ඩත් හරිම ලේසි විනාඩි 10ක් වගේ පුංචි කාලයක් තමයි මහගණ්ඩ යන්නේ ලොකු දේවල් නෑ මේකේ මහගණ්ඩ අනිත් එක තමයි මේකට යන්නේ පොඩි රෙදි ප්‍රමාණයක් 60 පළලින් යාර තුන් කාලක් තුනනම් අතරම ප්‍රමාණවත් එක සායකට මිලදී ගන්න අවශ්‍ය WhatsApp මැසේජ් එකක් දාන්න මේ මාසේ කියන්නේ අගෝස්තු මාසේ 31 දක්වා මිලදී ගැනීම සඳහා ටයිට් ස්කර්ට් එකට විශේෂ මිල අඩුවීමකුත් තියෙනවා මේ තියෙන ටයිට් ස්කර්ට් එක මහන පෙජරෝ කියන මැටීරියල් එක. ඉතින් මේක ඇත්තටම මම දැන් කළු ගත්තට කළු වීඩියෝ වලට ඇත්තට පැහැදිලි නෑ. ගොඩක් පැහැදිලි නෑ වගේ හිතනොත් මම ඔයගලන්ට මේ වෙන කලයක කරදීලා කරගෙන මහලා පෙන්නන්නම්. ඉතින් මෙන්න මේ විදිහට අපි ගත්ත රීති කොටස දෙකට නමා ගන්නවා 60 වලල තමා අරගෙන තියෙන මේ රෙද්ද පෙජරෝ කියන මැටීරියල් එක ටයිට් ස්කර්ට් මහන මේ තියෙන බලවාටිය එතකොට බලවාටියට බලවාටිය හිටින විදිහට මේ විදිහට මම රෙදි කොටස දෙකට නමාගෙන සායේ පිටිපස පළුව තියා ගන්නවා බලවාටිය තියෙන පැත්තක අපිට පිටිපස පළුව සඳහා කොටස් දෙකක් සහ ඉදිරිපස පළුව සඳහා කොටස් එකක් ඕනි ඉදිරිපස පළුව අපි නැම්මකට කපා ගන්න ඕනි පිටිපස පළුව අපි බලවාටියට තියලා කොටස් දෙකක් විදිහට කපා ගන්නවා එතකොට අනිත් පැත්ත අපේ නැම්ම පැත්තක්නේ තියෙන්නේ ඒ පැත්තේ ඔයගොල්ලන්ට පුළුවන් ඉදිරිපස පළුව තියා ගන්න තියාගෙන මේ විදිහට කපා ගන්න පුළුවන් වෙස්ට් බෑන්ඩ් එකත් ඔයගලන්ට වලගත්ත සයිස් එකට අදාළව ඒ ප්‍රමාණය කපා ගන්න ටිකක් වෙස්ට් බෑන්ඩ් එකට ගන්න එක නම් ටිකක් වැඩිපුර කපා ගත්තත් කමක් නැහැ අපිට වටේට අල්ලගෙන යනකොට අනිත් පැත්තෙන් වැඩි කොටස කපලා අයින් කර ගන්න පුළුවන් හරි දැන් කළු ඇත්තටම පැහැදිලි මන්දි ඒක නිසා මම ඔයගලන්ට මේ වෙන කලර් එකක් ගත්තා හරි මේක නම් මේ 45 පළල රෙදි කොටසක් මේ 45 පළලනොත් අපිට ආරයක් වගේ තමයි යන්නේ හැබැයි 45 පළලේ පළල මදි නිසා මේ හැම සයිස් එකකටම හරියන්නේ නැහැ මීඩියම් සයිස් එක නම් කරගන්න පුළුවන් ඉතින් මම මේ බෑග් එක දාලා තියෙන්නේ බලවාටිය තියෙන පැත්තට බල රෙදි කොටස දෙකට නමාගෙන කොටස් දෙකක් වෙන විදිහට මේ පැත්තෙන් මම තියා ගන්නවා මේ පැත්තේ තියෙන මේ නැම්ම පැත්ත ඒ පැත්තෙන් මම තියා ගන්නවා ෆ්‍රොන්ට් එක මේ විදිහට තියලා ඔයගලන්ට තියෙන්නේ කපා ගන්න මට ඔයගලන්ට කලින් එකක් කියන්න බැරි වුණා ඔයගලන්ට අර රෙදි කොටස යටින් කාබන් කොලයක් තිබ්බනම් ඔයගලන්ට පුළුවන් මොනවාද මේ ඩාට් එක මාක් කරගන්න ඊට පස්සේ එක පැත්තක ඩාට් එක දැන් පිටිපස්සේ ඩාට් එක මාක් වුණාට පස්සේ අනිත් පැත්තට අපිට මෙන්න මේ විදිහට නැවත කාබන් කොලේ පැත්තට ඩාට් එක නැති කොටස ආරවල මේ විදිහට අනිත් පැත්තට ඩාට් එක ඇඳ ගන්න පුළුවන් මේ මම පැන්සලින් ඇඳ ඇත්තටම ට්‍රිසින් වීල් එක හොගන්න වෙලා යන නිසා ඒක ඔයගලන් නම් පැන්සල් වලින් අඳින්න බා ට්‍රිසින් වීල් එකකින් ට්‍රේස් කරගන්න හරි ඒ විදිහට බෑග් එකේ සහ ෆ්‍රොන්ට් එකේ දෙකේම ඩාට් එක මාක් කරගන්න ඕනි ඊට අමතරව මාක් කරගන්න ඕනි ඔයගොල්ලන් අර අපි ෂිපර් කල්ලන අඟල් 6 කොටසයි අපි ඕපන් එක තියෙන කොටසයි මාක් කරගන්න හරි මුලින් අපි දැන් මේක මහගමු ඉදිරිපස පළුවේ ඩාට් එක මහගන්න ඕනි ඊට පස්සේ පිටිපස පළුවේ මම මුලින්ම කරන්නේ පිටිපස පළුවේ අපි අඟල් 6ක් ඉඩ තිබ්බනේ ෂිපර් එකට ඒ කොටස ඉඩ තියලා මහගෙන යනවා ඒ කරලා අපි සායේ යට ඕපන් එකට ඉඩ තිබ්බන අන්න එතෙන්ට නිකන් තමයි මේ මැද කොටස තමයි මුලින්ම මහගන්නේ ඊට පස්සේ පිටිපස පළුවේ ඩාට් දෙක මහගන්න ඊට පස්සේ ඉදිරිපස පළුවේ ඩාට් දෙක මහගන්න
අපි දැන් ඩාට් මහගෙන ඉවරයි. එතකොට ඊළඟට අපිට තියෙන ෂිපර් එක අල්ලගන්න පිටිපස්ස පළුවේ අපි අඟල් 6ක ඉඩක් තියලා තමයි පහළ ඕපන් එක දක්වා මහගෙන ගියේ. දැන් මේ තියෙන මම අර බ්ලැක් මේ බ්ලැක් මැටීරියල් එකට ගෙනාවු මේ ෂිපර් එක මේක ඇවිල්ලා ඩබල් ෂිපර් එක. ඉතින් ඩබල් ෂිපර් එක දාගන්නත් පුළුවන්. හැබැයි ඩබල් ෂිපර් එක දැම්මත් අර එළියෙන් පේනවා. දැන් බලන්න මේ තියෙන කඩෙන් ගෙනාවු ටයිට් ස්කර්ට් එකක් ඒකෙත් ඉන්විසිබල් ෂිපර් එකක් තමයි දාලා තියෙන්නේ. ඉතින් දැන් ඉන්විසිබල් ෂිපර් දානවා. ඉතින් මේ ටයිට් ස්කර්ට් එකටත් ඉන්විසිබල් ෂිපර් එක දැම්මාම අපිට අර එළියෙන් මෙහොම් පාරවල් පේන්නේ නැති නිසා ඒක වඩාත් නීට්. ඉතින් අනිත් ෂිපර් එකක් දාගත්තත් අර එළියෙන් අපිට මෙහොම් පාරවල් පේනවනේ කොට හැදී. ඒක නිසා අපි ඉන්විසිබල් ෂිපර් එකක්ම දාගමු. දැන් මම මේක මේරෙති කොටස ගත්තේ හදිසියේ හින්දා මට දැන් මේ පාටටම මේ ගන්න නැහැ මේ ෂිපර් එක. ඒක නිසා මම සුදු පාට එකක් ගන්නවා. ඉතින් මේ දෙපැත්ත තියෙන්නේ අඟලක මැහුම් වාසිය තමයි. අපි එතනට තමයි අපි මේ ෂිපර් එක අල්ලගන්නේ. අඟල් 6ක් දිගටම අහගත්තාම ඇත්ත මේ ස්කර්ට් එක සඳහා ෂිපර් එක. ඉතින් අඟල් 8 ෂිපර් එකක් ගත්තා නම් ඇත්ත ඔයගොල්ලන්. ඉතින් මම මේකට ගත්ත එකක් නොවන නිසා මේක ටිකක් දිගයි. මම වැඩි කොටස පස්සේ කපලා දානවා. හරි මෙන්න මේ විදිහට ඉන්විසිබල් ෂිපර් එක බලන්නක. ඉන්විසිබල් ෂිපර් එක මම කොහොමද තියාගන්නේ කියලා. හරි මේ තියෙන අපේ ස්කර්ට් එකේ කන පිට කොටස. ෂිපර් එක මම මේ විදිහට තියාගන්නවා. ඊට පස්සේ අපි දැන් මේ අඟල මැහුම් වාසිය මේ පැත්තට හරවලානේ තියෙන්නේ. හරි ඒකේ ඒ අඟල කෙළවරටම අපි ෂිපර් එක මෙන්න මේ විදිහට තියාගෙන මෙන්න මේ රෙදි කොටසට විතරක් පින් එක ගහගන්නවා. හරි සාය කොටසට නෙමෙයි අපි මේ පින් එක ගහගන්නේ. අපි අඟල වැඩිපුර තියාගත්ත අඟල තියෙනවනේ ෂිපර් එක අල්ලන්නන්නේ ඒ කොටසට තමයි මේ පින්ස් ගහගන්නේ. දැන් ෂොප් වල මේ ටයිට් ස්කර්ට් එක රුපියල් 17000 අතර වෙනව මිල. ඉතින් ඕගලන්ට පුංචි අවියදමක් තමයි යන්නේ මේක මහගන්න. ඒ වගේම හරිම ලේසි. ඒ කියන්නේ ලොකු මහන් දැනුමක් නැති කෙනෙකුට නම් මහගන්න හරිම ලේසි සරලයි. විනාඩි 10යි. ඉතින් ඕගලන්ට සොන්ඩ කියවක දෙහෙට උනත් මේ විදිහට පින් කරගෙන ඕගලන්ට තියෙන්නේ මැෂින් එකට ෂුගර් පොට් එක දාලා මහගන්න. ෂිපර් එක මහගද්දී ඔයගොල්ලන් අපි දැන් ෂිපර් එක අඟල් 6ක් දක්වානේ මාක් කරගෙන තියෙන අඟල් 6ට වඩා පොඩි පොයින්ට් 2ක් විතර පහළට මහගන්න ඕනි. දෙපැත්තම ෂිපර් කොටස මහගන්න ඕනේ. ඉතින් මගේ ෂිපර් ෆුට් එකේ පොඩි අවුලක් තියෙනවා. ඉතින් ඒක ගැලවෙනවා. ඒක නිසා මම පොඩ්ඩක් ට්‍රයි කරලා බලන්න බැරි වුණොත් මම මේක නෝමල් ෆුට් එකේ මහගන්නවා. ඔයගොල්ලන් අනිවාර්යෙන් ෂිපර් ෆුට් එක දාලා මහගන්න. මොකද නෝමල් ෆුට් එකේ අපිට මේ අපේ මේ ෂිපර් එකේ දැක් තියෙන ළඟටම මහගන්න බැහැ. එතකොට අපිට එළියෙන් අර මේ පේනවා ෂිපර් එක. ඒ විදිහට ෂිපර් එක මහගත්තට පස්සේ අපිට මේ ෂිපර් එක උඩට ඇද ගන්න ඕන. මට ඔයාලට කියන්න බැරි වුණා අපි මේ ෂිපර් එකේ මෙන්න මේ ෂිපර් හෙඩ් කොටස එක පැත්තක් මහලා දෙවෙනි කොටස මහගන්නකොට උඩට දාගන්න. නැත්නම් අර මෙතනින් අපිට මේ උඩට ගන්න බැහැ. නැත්නම් මෙතනින් පොඩි පොඩ්ඩක් හෙඩසක් තියලා පස්සේ මහගන්න වෙනවා. මට ඒක කලින් කියන්න අමතක වුණා. මේ ෂිපර් හෙඩ් එක පොඩ්ඩක් උඩට දාගන්න ඕනේ අන්තිම ටික මහගන්න කලින්.
දැන් මගේ ෂිපර් කොටසේ මේ සුදු පාටට උඩට පේන්නේ හේතුව තමයි මගේ මම අන්තිමට නෝමල් පුට් එකේ තමයි මහගත්තේ. ඉතින් මේක මේ ෂිපර් පුට් එකම දාලා නැවත් පොඩ්ඩක්වත් පේන්නේ නැහැ අපිට එළියට ෂිපර් එකක් දාලාද කියලාවත්. හරි, මෙන්න මේ විදිහට ෂිපර් එක මහගත්තට පස්සේ ඔයගලන්ට පුළුවන් වාටියත් අඟල් භාගයක් නමලා නැවත නැව අඟල් භාගයක් නමලා මහගන්න. ඊට පස්සේ ඔයගලන්ට පුළුවන් අංශ දෙක මහලා, හරි, හොඳ පිට මත හොඳ පිට තියලා අංශ දෙපැත්ත මහගෙන ඊට පස්සේ අපිට පුළුවන් වේස්ට් බෑන්ඩ් එක අල්ලගන්න. අපි මේකට අල්ලන්නේ පේසින් වේස්ට් බෑන්ඩ් එක. ඒකට ස්කර්ට් උඩ අල්ලන වේස්ට් බෑන්ඩ් ගොඩක් වර්ග තියෙනවා. ඉතින් මේකට අපි පේසින් වේස්ට් බෑන්ඩ් එක අල්ලමු. ඒක තමයි ඔයගලන්ට ලේසි. වේස්ට් බෑන්ඩ් එක එක පැත්තක් ඔකලම ඕලොක් කරගන්න මට ඒක ඕලොක් කරගන්න බැරි වුණා. ඊට පස්සේ මෙන්න මේ විදිහට ෂිපර් වාසිය තිබ්බ පැත්තත් මේ විදිහට දිග ඇරගෙන එතන ඉඳලාම ඔකලම හොඳ පිට මත හොඳ පිට තියලා සාය හොඳ පිට මත වේස්ට් බෑන්ඩ් එකේ හොඳ පිට තියලා තමයි අපි මේ විදිහට අඟල් භාගෙට වටේටම මහගෙන යනවා. අවසන් කරන්නෙත් අපි අර අඟල් භාගයේ මැහුම් වාසිය එළියට මේ විදිහට අරගෙන ඉතින් දැනගම මහ ගන්න ඕන. ඊළඟට ඔයගොල්ලන් මෙන්න මේ කොටස ෂිප හුට් එක දාගෙන මෙන්න මේ කොටසත් පහලට මහන්න. ඒක පහලට මහන්න කලින් ඔයගලන්ට පුළුවන් ඉලාස්ටික් වේස්ට් බෑන්ඩ් එක උඩ අතට හරවලා, එතකොට අපේ අඟල් බා අපේ මහත්මගත්ත සායයි වේස්ට් බෑන්ඩ් එක අල්ලගත්ත මෙහොම හසි තියෙන අඟල් බාගේ ඒකත් උඩට හරවලා පොයින්ට් එකකට වගේ මෙහොමක් ගහගෙන යන්න පුළුවන්. අපි ඔයගලන්ට මතකද අපි ඒලයින් ප්‍රොකෙක් කරද්දි පේසිමට අපි මෙහොම අර සැඟවුන මස්ම කියන හොඳට හරව ගන්න පුළුවන්. එතකොට ඒක නිසා එහෙම මහ ගන්න පුළුවන්. මේ විදියට මැස් මුඩට හරවලා පොයින්ට් එකක් වගේ මහගන්න ඕනේ. එතකොට අපිට මේ විදිහට හොඳට ලස්සන අනිත් පැත්තට හරව ගන්න පුළුවන්. මේ ඔයගොල්ලෝ මේ හොඳට අයින් කරගන්න මැහුවට පස්සේ. ඉතින් ඔච්චරම තමයි ටයිට් ස්කර්ට් එකේ මහගන්න තියෙන්නේ. අපිට අවශ්‍ය නම් පුළුවන් මේ පේසින් වේස්ට් බෑන්ඩ් එකට මේ පේපර් ස්ට්‍රිප්ස් තියලා අලවගෙනත් අපිට පුළුවන් ඒක අල්ලා ගන්න. එතකොට අර එතන හොඳ ශක්තිමත් භාවයක් තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට කැමති නම් එහෙම කරගන්නත් පුළුවන්. ටයිට් ස්කර්ට් එකේ බ්ලොක් සෙට් එක අවශ්‍යයි ඉන්නවා නම් WhatsApp මැසේජ් එකක් දාන්න. ඉතින් ඔයගොල්ලන්ට මම කිව්වා මේ මාසේ 31 වෙනකම් මිලදී ගැනීම සඳහා විශේෂ මිල අඩුවෙමුකුත් තියෙනවා කියලා. ඉතින් ඔයාලා හැමෝටම සුබ දවසක්.